යෝ ධම්ම සේනාපති සුපූජිතෝ. පඤ්ඤාය පාරමින් ගතෝ. ගම්භීර පඤ්ඤෝ මේධාවී. මග්ගා මග්ගස්ස කෝවිදෝ. තං වීතරාගං සුසමාහිතින්ද්‍රියං. වන්දාමි පරිනිබ්බුත සාරිපුත්තං. මහා අගසව් රහත් උතුමෙක්. සුපූජිත වී දහම් සෙනෙවිව. මුදුන් පත් වී මහා ප්‍රඥාවෙන්. ගැඹුරු නුවණින් මහා නුවණින්. මග නොමග නිසි ලෙස දකින්නට. මහා දස්කම් පෑවේද. ඒ වීතරාගී සමාහිත ඉඳුරන් ඇති. අමා නිවනට වැඩිය අපගේ. උතුම් සැරියුත් රහත් මුනිඳුට. වඳිමි මම සාදරයෙන්. යෝ මහානුභාවෝ චලභිඤ්ඤෝ. ඉද්ධියා පාරමින් ගතෝ. සෝ විකුබ්බනාසු කුසලෝ. වසීභූතෝ මහිද්ධියා. තං වීතරාගං සුසමාහිතින්ද්‍රියං. වන්දාමි පරිනිබ්බුත මොග්ගල්ලානං. මහා අගසව් රහත් උතුමෙක්. සයක් වූ මහ අභිඥා ලැබ. මුදුන් පත් වී ඉර්ධි බලයෙන්. මහා අනුහස් පෑවේද. දක්ෂ වී මහා පෙළහරෙහි. ඉර්ධි බල තම වසඟයට ගත්. ඒ වීතරාගී සමාහිත ඉඳුරන් ඇති. අමා නිවනට වැඩිය අපගේ. මහා මුගලන් රහත් මුනිඳුට. වඳිමි මම සාදරයෙන්. යෝ දායාදෝ බුද්ධ සෙට්ඨස්ස.. විසිට්ඨෝ ධුත ගුණී මුනි. උපසන්තෝ උපරතෝ පන්ත සේනාසනෝ විදු. තං වීතරාගං සුසමාහිතින්ද්‍රියං වන්දාමි පරිනිබ්බුත මහා කස්සපං. බුදුරජුන්ගේ උතුම් දායාදය වූ යම් මහරහත් උතුමෙක් අග්‍ර වී සීල ධුත ගුණෙන් සංසිඳ.